Chamieya YouTube channel එකත් එක්ක එකතු වෙච්ච ඔයාව iPhone කියලා පිළිගන්නවා මම. අද අරගෙන තාත්තලුත් වීඩියෝ එකකට. මේ ගොඩක් කට්ටිය දෙන ප්‍රශ්නයක් තමයි එයාලා ෆෝන් එකකින් සින්දුවක් ආදී. එහෙම නැත්නම් වීඩියෝ බලද්දී මේ ෆෝන් එකෙන් අවුට්පුට් කරන සවුන්ඩ් එක ගොඩක් අඩුයි. ඉතින් ඒකට ගොඩක් කට්ටිය යූස් කරනවා Bluetooth speaker. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් යන්නේ ඒ කට්ටියට සුපිරිම සවුන්ඩ් එකක් එන සහ ගණන් අඩුවෙන්ම ගන්න පුළුවන් සුපිරිම වර්ගයේ සුපිරිම Bluetooth speaker එකක් ගැන මේක ඇවිල්ලා JBL Go 2 කියන Bluetooth speaker එක. ඉතින් මේකේ unboxing එක සහ review එක තමයි මම අද වීඩියෝ එකෙන් අරන් එන්නේ. ඉතින් ඔයාලට මේක සාක්කුණක් ගායන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඕනම දෙනෙක් මේක අරන් යන්න පුළුවන්. අතරත් ගොඩක් පොඩි. ඉතින් ඔයාලට අතේ ගුණක් තියන් මේක යන්න පුළුවන්. මට පේන්නේ නැති මේක මගේ අත දිහා බලපුවම මේක කොච්චර පොඩිද කියලා. ඉතින් මේක ගොඩක් වටිනවා. සාමාන්‍යයෙන් අපිට කොහේ හරි තැනකට නම් මේක අරන් යන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ බලමු මේකේ unboxing එක සහ මේකේ review එක. අපි යන් එක්වලට වීඩියෝ එකට. හරි ඉතින් friends මෙන්න තියෙනවා අපේ JBL Bluetooth speaker device එක මෙන්න මේ විදිහට තමයි box එකේ එන්නේ. ඉතින් මේකේ box එක ගත්තොත් අපිට මහ ලොකු දෙයක් කතා කරගන්න නැහැ. ඉතින් මීට වඩා දේවල් අපිට මේක unbox කරාට පස්සේ කතා කරන්න තියෙනවා. ඒ හින්දා මම මේක ඉක්මනට unbox කරලා අපි කතා කරමු මේකේ තියෙන සුපිරි වැඩ කැලේ මොනවද කියලා. ඉතින් මම මේක පටස් ගාලා unbox කරගන්නම්. හරි ඉතින් අපි මේක unbox කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ JBL device එක මේ විදිහට තියෙනවා. ඉතින් මම මේක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. ඒ වගේම මට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙමයි item එකක්. ඉතින් මේ box එක ඇතුලේ තියෙන්නේ ඔයාගේ user manual එක සහ ඔයාගේ Bluetooth speaker එක charge කරන්න හම් වෙන micro USB data cable එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ ඇතුලේ තියෙන ඔයාගේ user manual එක. ඉතින් මේක පාවිච්චි කරලා පුළුවන් ඔයාලට මේක දන්න දෙයක් තිබ්බොත් ඔයාලට බලා ගන්න. ඉතින් අපි දැන් කතා කරමු මෙන්න මේ JBL Bluetooth speaker එක ගැන. ඉතින් අපි මේක අතර ගත්ත ගමන් අපිට දැනෙන්නේ මේකේ තියෙන material එක. ඉතින් මේක හදලා තියෙන්නේ metal mix material එකකින්. ඒ හින්දා අපිට මේකේ තියෙන රබර් ගතියක් වැඩි. ඒ හින්දා අපි මොකක් හරි surface එකක් උඩ තිබ්බොත් මේකේ තියෙන ලිස්සන ගතිය ගොඩක් අඩුයි. ඒ හින්දා අපිට ඕනම තැනක වගේ මේක තියන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි මේක front එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් ඉස්සරහාම තියෙනවා දැලක්. ඉතින් මේක පිටිපස්සේ තමයි අපේ speaker එක තියෙන්නේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ දැල උඩ ගාලා තියෙන JBL logo එක. අපි දැන් කතා කරමු මේකේ back side එක ගැන. ඉතින් මේකේ back side එක ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් JBL කියලා එයාලගේ logo එක පිටිපස්සෙත් ගහලා තියෙනවා. මේක නම් ගොඩක් matte finish එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම side එක ගත්තොත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් චූටි කැලක් තියෙනවා. ඉතින් මේක අපි අයින් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් micro USB data cable එක. කියන්නේ ඔයාගේ device එක charge කරන්න හැම වෙලම micro USB data cable එක ගන්න තියෙන මෙතෙන්ට සහ 3.5 audio in එකක් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒක තියෙන හින්දා ඔයාගේ මේක Bluetooth නැති වුණත් ඔයාලට පුළුවන් මේකේ 3.5 audio in cable එක පාවිච්චි කරලා ඔයාගේ ෆෝන් එකෙන් එහෙම නැත්නම් ඔයාගේ laptop එකෙන් මේකට cable එකක් කනෙක්ට් කරලා මේකෙන් ඔයාලට සින්දු අහන්න. එහෙම නැත්නම් වීඩියෝ බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් ඔය කතා කරේ මේකේ side එක ගැන. අපි බලමු මෙන්න මේ උඩ ඒ කියන්නේ මේ බොත්තම් තියෙන හරිය අපි මොනවද තියෙන්නේ කියලා බලමු. ඉතින් අපිට ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් මෙතන බටන් වලින් power button එක, ඒ වගේම Bluetooth pair button එක සහ volume down button එක. ඊට පස්සේ අපිට volume up button එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ වීඩියෝ එක play push කරන button එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි අපිට device එක ගැන කතා කරොත් අපිට දැක්ක ගම බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම අපි බලමු මේක කොහොමද අපි on කරලා මේක use කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ උඩ පැනල් එක ගත්තොත් මෙතන තියෙනවා power button එක. ඉතින් මේ power button එක තප්පර 3-4ක් ඔබාගෙන ඉද්දි චූටි sound එකක් එක්ක on වෙනවා. ඊට පස්සේ මෙතන උඩ චූටි bulb එකක් බලා ගන්න පුළුවන්. මං හිතන්නේ ඒක පෙනේ කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Bluetooth pair button එක. ඉතින් මේකේ කපාරක් එබුවට පස්සේ ඔයාලට තව චූටි sound එකක් බලා ගන්න පුළුවන්. එතකොට මේකේ Bluetooth on වෙනවා. එතකොට ඔයාලට පුළුවන් ඔයාගේ මොකක් හරි ෆෝන් එකක් එහෙම device එකක් අරගෙන Bluetooth on කරලා බලන්න. මෙන්න තියෙනවා JBL Go 2 කියලා. ඉතින් ඔයාලා මේක දුන්නට පස්සේ මේක ඔටෝ පෙයා කරගන්නවා. ඒ පෙයා කරගෙන කනෙක්ට් කරගත්තට පස්සේ තව චූටි සවුන්ඩ් එකක් හම් වෙනවා. එතකොට අපි දන්නවා මේ දෙක එකට කනෙක්ට් වුණා කියලා. ඉතින් අපි දැන් මේ කතා කරේ මේකේ තියෙන දකුණ පැත්ත. ඒ කියන්නේ අපි දැන් මේක දන්නවා මේකේ ස්පීකර් එකක් තියෙනවා. ඒ වගේම මේකේ බටන් සහ මේකේ තියෙන අපිට පේන දේවල් අපි දැන් කතා කරේ. අපි දැන් බලමු මේක නොදකින පැත්ත. ඒ කියන්නේ මේක ඇතුලේ තියෙන දේවල් සහ මේකට යොදාගෙන තියෙන features මොනවද කියලා අපි බලමු. ඉතින් මේකට පාවිච්චි කරලා තියෙන්නේ Bluetooth version එක 4.1 කියන Bluetooth version එක තමයි මේක ඇතුලේ තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ IP rating එක. ඔයාලා දන්නා හැම device එකකම ගොඩක් device වලට IP rating එකක් එනවා. ඒ කියන්නේ
ඔයාලා දන්නේ නැති IP rating කියන්නේ මොකක්ද කියලා. ඉතින් දන්නේ නැත්නම් මම පස්සේ වීඩියෝ එකක් කරන් එන්නම්. ඒ වගේම ඔයාලා දන්නේ නැති water resistant සහ water proof දෙක අතර වෙනස මොකක්ද කියලා. water proof කියනකොට වතුර ඇතුලේ පාවිච්චි කරන්න පුළුවන්. water resistant කියනකොට වතුර ඇතුලේ පාවිච්චි කරන්න බෑ. වතුර වැටුනොත් ඒකෙන් ආරක්ෂා වෙන්න වගේ තමයි මේක හදලා තියෙන්නේ. උදාහරණයක් විදිහට iPhone 7 එක ඔයාලා දන්නවා මේක වතුර ඇතුලේ පාවිච්චි කරන්න බෑ. වතුර වැටුනොත් ආරක්ෂා වෙන්න තමයි හදලා තියෙන්නේ. ඒ වගේම මේක ඔයාලට වතුර ඇතුලේ පාවිච්චි කරන්න පුළුවන්. මේක water proof. ඒ වගේම මේක IP rating එක IPX7 කියන එක X කියලා කියන්නේ නම් එයාලා මේක ටෙස්ට් කරලා නැහැ කියන එක 7 කියලා කියන්නේ ඔයාලට මේක වතුර ඇතුලේ පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් අඩි 3ක් ඇතුළත සහ 6 භාගයක් ඇතුළත. ඒ කියන්නේ ඔයාලට මේක උපරිම ඇතුළට ඇරයි යන්න පුළුවන්. ඒ කියන්නේ වතුර ඇතුළට ඇරයි යන්න පුළුවන් අඩි 3ක ප්‍රමාණයක් විතරයි. සහ මේක ඔයාලට වතුර ඇතුළේ තියන් ඉන්න පුළුවන් 6 භාගයක. ඒ කියන්නේ විනාඩි 30ක කාලයක් විතරයි ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් වතුර ඇතුළේ. ඉතින් මේක IP rating එක IPX7 කියන එක සහ මේකේ ඔයාලට පැය 5ක විතර ප්ලේ ටයිම් එක බලන්න පුළුවන්. ඔයාලට මේක ඔන් කරලා සින්දු අහන්න පුළුවන් පැය 5ක විතර කාලයක්. ඒ වගේම ඔයාලට මේක charging time එක ඇවිල්ලා පැය 2කමාරක් මේක charge කරන්න ඕනේ. ඒ වගේම මේකේ බැටරිය මිලි ඇම්පියර් 750ක් වෙනවා. ඒ වගේම මේකේ බර ඇවිල්ලා ග්‍රෑම් 130ක් 120ක් වගේ ප්‍රමාණයක් මේකේ බර තියෙනවා. ඉතින් ඒ ටික තමයි මේක අපි නොදකින පැත්ත ගැන පොඩ්ඩක් කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔය ටික ගැන තමයි කතා කරන්න තියෙන්නේ අපි. ඉතින් අපි දැන් බලමු මේකේ කියන සවුන්ඩ් එක මොන වගේද කියලා. ඉතින් මේකේ බේස් එකේම සාමාන්‍යයෙන් හොතට එනවා. ඉතින් කාට හරි කියන්න පුළුවන් මේකේ බේස් නැතුව ඇති කියලා. නෑ, ඇත්තටම නෑ. මේකේ බේස් එක සාමාන්‍යයෙන් සුපිරියට වදිනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ මම දැන් මේක රෙකෝඩ් කරන්නේ iPhone 5 එකකින්. ඉතින් මේකේ තියෙන සවුන්ඩ් එක අපිට මනින්න බෑ මම මේ දෙන විදිහට. මොකද මේක ඔයා අරගෙන සහ ඔයාගේ මේක අහලම බලන්න ඕනේ ඔයා මේක ළඟ තියාගෙනම. මොකද මම දැන් මේක රෙකෝඩ් කරන මයික් එක අනුව මේක සවුන්ඩ් එක වෙනස් වෙන්න පුළුවන් හැකියාව වැඩි. ඉතින් මම ඔයාලට පොඩ්ඩක් දාලා පෙන්නන්න මොන වගේද මේකේ සවුන්ඩ් එක. channel එකට අලුත් එක්කෙනෙක් අනිවාර්යෙන් පල්ලේ තියෙන රතු පාට subscribe button එක බලලා ඊට පස්සේ bell එක නැත්නම් බලලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මතක් කරනවා ඔයාලට මේක මිලදී ගන්න ඕන නම් මම පල්ලේ description එකේ phone number එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ phone number එක ගිහිල්ලා කවුරු හරි contact කරලා ඔයාලට මේකක් මිලදී ගන්න. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ වීඩියෝ එක ගැන ඔයාලා අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන්න, subscribe කරන්න මතක කරන්න, like කරන්න, share කරන්න මතක කරන්නත් එපා. තවත් අලුත් වීඩියෝ එකක් මෙන්න ඔයාලා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වීඩියෝ එක ගැන මොනවද තේරුම් නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන්න. සහ තාම මොනවද කරලා තියෙනවනම් ඒක නැත්නම් පල්ලෙහා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.